මේ ටික අරන් ගියාටම ගෙට නම් තම බන දෙන එක නැහැ. එහෙනම් ඉතින් මේ හරියට දෙපා හදාගමු. මම දැල්ටි ගෙනාවා. අයියෝ වෙලෙ ටික ගේන්න අමතකුණා. ලුණු එකක් ගේන්න.
තියන්නේ මම මේක ගන්නවා. හා බොන්න. එහෙනම් මං ගියා. ඔනේ ගාලා තමයි ඔයා වැල්ලු කන්නකො. එහෙනම් මේ හදනේ ඕනේ නෑනේ ඔයාට. අර චූටියක්කට විතරක් දෙන්න. කෑ ගන්න බෑ. නෑ කෑ ගන්න. හදලා දෙන්න ඔයාට කන්න.